මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදියට පෞද්ගලික පනත් කෙටුම්පතක් පාර්ලිමේන්තු මහලේකම්වරයට බාර දුන්නා. මේ පනත් කෙටුම්පතේ අරමුණ වෙන්නේ මරණ දණ්ඩනය අහෝසි කිරීම. කිසියම් පනතක මරණ දණ්ඩනය නියම කිරීම හෝ මරණ දඬුවමින් දඬුවම් කිරීම සම්බන්ධයෙන් කර ඇති සඳහනක් මෙම පනත ක්‍රියාත්මක වීම සමග සහ ඉන්පසුව ජීවිතාන්තය දක්වා සිර දඬුවමින් දඬුවම් කිරීම ලෙස සංශෝධනය වූයේ යැයි සැලකිය යුතුය. මේ පනත ඉදිරිපත් කරනකොට මම දන්නවා දැන්ටමත් විවිධ අය කැහැපට ගහමින් ඉන්නවා අපි මේ වැරදිකාරයෝ වෙනුවෙන් පෙනී ඉන්න තමයි මේ පනත ගේන්නේ කියලා. නමුත් අපි අපේ දේශපාලන ජීවිතේ කිලිටි කරගන්න පුළුවන් නෙමෙයි. බෞද්ධයේ කැටියට මට පරම යුතුකමක් තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ දර්ශනය මත පිහිටලා ක්‍රියා කරන එක. බුදුරජාණන් වහන්සේ ප්‍රාණඝාතය ප්‍රතික්ෂේප කරපු ශාස්ත්‍රවරයෙක්. බෞද්ධ නායකයෝ ක්‍රියාමාර්ග ගන්න ඕන බුද්ධ දර්ශනයත් එක්ක ලෝකේ සදාචාරාත්මක රටක් විදියට ශිෂ්ට සම්පන්න රටක් හැටියට ඉස්සරහට යන්න.